අද දින අපි ඇවිල්ලා ඉන්නේ වයිනයි ෆ්ලෝරින් ලේ කරන නිවසකට. මේ නිවසේ කලින් නිර්මාණය කරලා තිබුණේ කළු පාට සිමෙන්ති. ඉතින් කාලයක් වෙනවා අවුරුදු කිහිපයක් වෙනවා. ඉතින් නිවසට අලංකාරයක් මදි. ඒ නිසා නිවස දැන් මේ රිනෝවේෂන් එකක් යන සමයේ මේ වයිනයිල් ෆ්ලෝරින් තමයි මේ පොළවට නිර්මාණය කරලා තියෙන්නේ. ඉතාමත් ලස්සනයි. මිලිමීටර 2ක් විතර ඝනකම තියෙන්නේ. ඉතින් අඟල් 6යි අඩි 3 මේ වගේ වයිනයිල් ෆ්ලෝරින් ගම් අනුසාරයෙන් තමයි ඇලවීමක් සිදු කරන්නේ. ඔබගේ ටයිල් ෆ්ලෝවට වෙන්න පුළුවන් නැත්නම් මේ වගේ සිමෙන්ති වලින් කරන ලද ෆ්ලෝරින් එකකට වෙන්න පුළුවන්. ඉතාමත්ම සුබදායි, ඉතාමත් අලංකාර අඩු වියදමකින් කරන්න පුළුවන් භාවිතා කරන්න පුළුවන් දෙයක් තමයි මේ වයිනයිල් ෆ්ලෝරින් කියන්නේ. ඉතින් G ෆ්ලෝ ආයතනයෙන් තමයි නිෂ්පාදනය කරන දේශීය නිෂ්පාදනයක්. ඉමේස් ආයතනයෙන් තමයි මේ නිවසේ මේ කාර්යය සිදු කරන්නේ. ඉතින් ඔබට වෙනත් දැන් මේක ටයිල් ලේ කරන්න කියන අධික වියදමක් යනවා. මේ දිනවල ටයිල් හොයාගන්නත් යම් ගැටලු තියෙනවා. මාස 3-4 ඉන්න ඕන, අවුරුද්ද ඉන්න අවස්ථාවක් තියෙනවා. ඒ නිසා ඔබගේ නිවසේ ඉදිකිරීම් කටයුතු, රෙනෝවේෂන් කරන නවීකරණ අලුත් ඇදිදා කටයුතු තාමත්ම කඩිනමින් සිදු කරගන්න හොඳම ඔප්ෂන් එක තමයි මේ වයිනයිල් ෆ්ලෝරින් කියන්නේ. ඉතින් ගම් අනුසාරයෙන් තමයි ඇලවීමක් සිදු කරන්නේ. ඉතින් ඔබට විශ්වාසයක් තියෙන්න ඕන මේ අලවන ෆ්ලෝ එක හොඳ සවිමත්ද කියලා. ෆ්ලෝ එක ගිලා බැසීමක් සිදු වුණොත් ඉතින් යම් පාඩුවක් වෙන්න පුළුවන්. කොච්චර හොඳ වුණත් මේ මැටීරියල් එක ෆ්ලෝ එක ගිලා නොබැසෙන බව විශ්වාසයක් තියෙන්න ඕන. ඉතින් ඒකට මේ පොඩ්ඩක් තට්ටු කරලා බැලුවම ඔබට විශ්වාසයක් තියෙනවා මේ සවුන්ඩ් එකෙන් හිතා ගන්න පුළුවන් බෝල්ද නැද්ද කියලා. මේ තියෙන්නේ තාමත් හොඳ ෆ්ලෝ එකක් හින්දා මේ වගේ වයිනයිල් ෆ්ලෝරින් භාවිතා කරලා තියෙනවා. මේක කෘමීන්ගෙන් හානි වෙන්නේ නැහැ. ඉන්සෙක්ට් ප්‍රූෆ්, ඊළඟට වෝටර් ප්‍රූෆ්. ඔබට වතුර වැටුණත් ගැටලුවක් වෙන්නේ නැහැ. වෝටර් ප්‍රූෆ්. ඊළඟට මේක කොච්චර බර සෝෆා එක එහා මෙහා කරත් ගැටලුවක් වෙන්නේ නැහැ. සවිමත් මැටීරියල් වලින් තමයි, PVC මැටීරියල් වලින් තමයි මේ වයිනයිල් ෆ්ලෝරින් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් කලර්ස් තියෙනවා 42කට වැඩි ප්‍රමාණයක්. ඔබට සුදුසු ඔබගේ ආස කරන ඔබගේ සිතගී පරිදි අවශ්‍ය කලයකින් තෝරගන්න පුළුවන්. ඔබ සුදු වර්ණයට ආස නම් සුදු වර්ණයෙන් නිෂ්පාදිත වර්ණ තියෙන 10කට වඩා. ඔබට ලී වර්ණය අපි තු තේක, මැහොගනි, කුඹුක් ලී අනුසාරයෙන් නිර්මාණය කරන ලද වයිනයිල් ෆ්ලෝරින් උත් ඔබට මිලදී ගන්න පුළුවන්. ඒකින්ද අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් පරිසර හිතකාමී. ඔයාලා මේක කුඹුක් ලී නිර්මාණය කරා නම් වර්ග අඩියට 3000ක් 4000ක් විතර ප්‍රමාණයක් වියදම් කරන්න සිදු වෙනවා. අධිකම ඉඳලා වෝටර් බේස් කරන්න ඕන. ඒ ලී ෆික්ස් කරන්න ගියාම තව රීප පටි දාන්න ඕන. රීප පටි දාලා එන මගින් තමයි ස්ක්‍රූස් මගින් තමයි කුඹුක් ලී ඒව ලේ කරන්නේ. ඉතින් අධිකම ඉඳලා වියදම් එනවා. වර්ග අඩියට 4000ක් වෙන්න පුළුවන් වියදම. ඉතාමත් අඩු මුදලකට වයිනයිල් ෆ්ලෝරින් එක නිර්මාණය කරගන්න පුළුවන්. අද සෑම දෙයකම වියදම් අධික සමයක ඔබට ඔබගේ නිවස ඉතාමත් ලස්සන කරගන්න, ඔබගේ ගෙදරට ජීවත් වෙන ආස හිතන පරිසරයක් නිර්මාණය කරන්න හොඳම නිෂ්පාදනයක් කියලා පුළුවන් දේශීය නිෂ්පාදනයක් තමයි මේ වයිනයිල් ෆ්ලෝරින් කියලා කියන්නේ. අපි වරුණ මනම්පෙරි YouTube channel එක හරහා ඔයාලා දැනුවත් කරන්නේ ඔයාලගේ නිවසටත් මේ වගේ දේවල් එකතු කරගන්න. තවත් දේවල් දැනගන්න ඔයාලා ෂෙයා කරන්න. ඒ වගේම මොන හරි ඉදිරියේදී වටින වීඩියෝස් අවශ්‍ය නම් මේ වයිනයිල් ෆ්ලෝරින් වලට අමතරව තව SPC කියලා නිෂ්පාදනයකුත් නිර්මාණය වෙනවා මෙම ආයතනය විසින්. SPC කියලා ඊට වඩා ඝනකම් වැඩි, මිලිමීටර 4ක් විතර ඝනකම්, යම් පොඩි ප්‍රමාණයක වියදම චුට්ටක් වැඩි වෙනවා. මීටත් වඩා හොඳයි. ඒ මැටීරියල් එක උනත් ඔයාලට භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒ ගැන වීඩියෝකුත් අපි ඉදිරියේදී ඔයාලට මේ සමග ඉදිරිපත් කරනවා. ඔයාලට තවත් මොනවා හරි දැනගන්න තියෙනවා ඉක්මනටම කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, නොටිෆිකේෂන්ස් ගෙන්න ගන්න, ඉදිරියේදී බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හම්බවන්න ශාස්ත්‍රීය නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු Waruna Manamperi Associate Private Limited අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ. මේ වයිනයිල් ෆ්ලෝරින් එකට වසර 10ක විතර වගකීමක් දෙනවා. ඉතින් කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. මොන හරි ගැටලුවක් තිබුණොත් ඔයාලට ආපහු ඒක වෙනස් කරලා අවශ්‍ය විදියට කරගන්න පුළුවන්. ඉතින් මේ ආයතනය පිහිටලා තියෙන්නේ මාතර ශාඛාව පිහිටලා තියෙනවා නූපේ ජංක්ෂන් එකවට. ඒකම ලංකාව පුරා ඕනම ස්ථානයක ගිහිල්ලා මෙම ඉමේජ් හෝම් ආයතනය කැමැත්ත ප්‍රකාශ කරලා තියෙනවා. ඔබගේ අවශ්‍යතාවයන් ඔබගේ නිවසට මේ වගේ අලංකාරයක් ගෙන දෙන වයිනයිල් ෆ්ලෝරින් ලේ කරලා දීලා අවශ්‍ය කාර්යයන් කරලා දෙන්න. ඉතින් ඔයාලට හරිම පහසුයි
මේක මේ ගම් ගාලා අලවල දේවි පැය 6ක් වගේ කාලයක් තමයි ගත වෙන්නේ. ඒක ඉර්ගේ ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් වර්ගඩි 800 විතර ප්‍රමාණයක් කරන්න පැය 6කින් ඉතාමත් පහසුවෙන් කරලා දෙනවා. ඒකින්ද ඔයාලට වෙන ගෙවල් වලට යන්න ඕනේ නැහැ, බඩු බස් කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ අවශ්‍යතාවය අනුව ඉතාමත්ම පහසුවෙන් මේ වයිනයිල් ෆ්ලෝරින් නිර්මාණය කර ගන්න පුළුවන් ඔබගේ නිවසට. වසර 10ක වගකීමක් දෙනවා. ඒකම දැන් ඔයාලට පේනවා මෙතන අඟල් 6යි අඩි 3යි මගේ මේ ස්ට්‍රිප් වගේ පටි තමයි නිර්මාණය කරන්නේ. ඕනනම් මේක අඩි වගේ තියෙනවා. කොටු හැඩේ ලැමිනේටිං ටයිල්ස් තියෙනවා. අඩි 2යි 2ක් තියෙනවා. ඒකම අඩි 3යි අඩි 1.5 ප්‍රමාණයක් තියෙනවා. ඉතින් හරිම ලස්සන වර්ණයකින් යුක්ත වෙනවා. අපි කාපට් දානවනේ ලස්සන නිල් පාට. ඒ කාපට් දාන්න ගියොත් සමහරට වතුර රැඳිලා වතුර මේම එක්ස්ට්‍රැක්ට් කරන්න ලොකු වියදමක් යනවා. ඒකට ෂැම්පූ ක්ලීනින් මැෂින්ස් ඕන. ඒ වතුර ඇදලා ඉවත් කරන්න. නමුත් මේ වයිනයිල් ෆ්ලෝරින් එකෙන් ඒ අලංකාරයම ගෙන දෙන කාපට්ස් තියෙනවා. නිල් පාට නොයෙක් වර්ණයන්ගෙන් ඔබට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔබගේ පරණ නිවස ලස්සන කරන්න, නවීකරණය කරන්න, ඔබගේ අලුත් නිවස ඉදිකරමින් පවතින නිවසටත් මේ වයිනයිල් ෆ්ලෝරින් එකතු කරගන්නයි කියලා තමයි වරුණ මනම්පේරි YouTube channel එක කරා ඔයා දැනුවත් කරන්නේ. ඉතාමත් මේ බඩු මිල හැමදේම වියදම අධික වෙන මොහොතක ඉතාමත් සාධාරණ මිලකට තමයි මේ වයිනයිල් ෆ්ලෝරින් ඔයාලා වෙතට ළඟා කරගන්නේ. එහෙනම් තවත් දිනයකදී අපි හමු වෙමු මේ වගේ SPC ෆ්ලෝරින් ගැනත් ඔයාලා දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ ඉමෙන්ස් ආයතනයේ හෝම්ස් ආයතනයෙන් තමයි මේ සියලුම මේ ලේයින් කටයුතු මේ ඔබගේ නිවසට ඇවිල්ලා කරන්නේ. ඔයාලා අවශ්‍ය දුරකථන ඇමතුනොත් අපිට ලබා දෙන්න හැකියාව තියෙනවා. ඒකට කමෙන්ට් කරන්න. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හම්බවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ